Ayubowan. Changing typical Sri Lankan mindset through youth discussion. Welcome to Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. ශ්‍රී ලංකීය ජනතාවගේ අදහස් විමර්ශන වලට තවත් රුකුලක් වෙන යුගයේ තරුණයන් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන Charana TV ඔබේ ආලින්දයට ගෙන එන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. දූෂණය පරිසර දූෂණය ටිකක් සංකීර්ණයි නේද? පරිසර දූෂණය කියුවාම අපි ගොඩක් බය වෙනවා. මොකද අපිට හුස්ම ගන්න බැරි වෙනවා, අපි ඉන්න පරිසරය දූෂණය වෙනවා, අපි විවිධ ලෙඩ රෝග වලටපත් වෙනවා. මේ පරිසර දූෂණය තරම්ම භයානක තවත් දූෂණයක් තියෙනවා කියලා ඔබ දන්නවද? ඒ අතර එක කොටසක් තමයි මේ ශබ්ද දූෂණය කියන්නේ. මිනිස් ජීවිතවලට තමන්ගේ මානසික සෞඛ්‍යයට තමන්ගේ කොටිම කිව්වොත් ආත්මයට පවා හානිදායක සිදුවීම් වලට මුහුණ දෙන්න පුළුවන් වෙන දූෂණයක් තමයි මේ ශබ්ද දූෂණය කියන්නේ. මිනිසුන්ට විතරක් නෙවෙයි අපේ පරිසරයේ ජීවත් වෙන සතා සිව්පාවට මේ ශබ්ද දූෂණය කියන දේ බලපෑම් එල්ල කරනවා. ශ්‍රී ලංකාව වගේ රටකට මේ ශබ්ද දූෂණය නිසා මොන වගේ බලපෑම් එල්ල වෙන්න පුළුවන්? අපි කොහොමද මේ ශබ්ද දූෂණය අවම කරගන්නේ? මේ මාතෘකාව ඉතා සරලව ගන්න පුළුවන් වුණාට මේ මාතෘකාව ඇතුලේ අපිට කොයිතරම් ගැඹුරට කතා කරන්න තියෙනවද? කොයි විදිහටද මිනිසුන් අපහසුතාවයට පත් වෙන්නේ? අපි එයින් මිදෙන්නට මොන විදිහේ විසඳුම්ද සමාජගත කරන්න ඕනේ කියන කාලීන කතිකාවතක් ඇති වෙන්නට අවශ්‍යයි. අන්න ඒ හේතුව නිසා තමයි අද අපි සීතල ඊතල වැඩසටහනේ මේ ශබ්ද දූෂණය කියන මාතෘකාව තෝරගත්තේ ඔබත් එක්ක කතා බහ කරන්න. You have seen pollution in different sorts of pollution. Like Hiranya mentioned, it could come in different forms. But if you go back in few months, you saw air pollution taking part, where there was toxic gas releasing. You can actually see this. But we have thought of talking something a bit different, which is air or sound pollution. Can you see sound pollution? I don't think we can see. Sound pollution is somewhat about a frequency change in the environment. Sound pollution, even though it sounds a bit silly, but it can affect so much of people. Not just you. There are creatures who you haven't even seen to your naked eyes. There are people who suffers from these kind of pollutions. So are you thinking, so when you're throwing a party, I think you already know we had so many parties. We had Christmas celebrations, New Year celebrations, so much of things going on or happening around us. We never knew that it can affect our environment. It can affect us. That's what we are going to talk about today's topic. So let's look at our first speaker, and he is Dilmith Ranavira. කොවිඩ් වෛරසය ඔබ කවදා හරි S2 කට දැකලා තියෙනවද? හැබැයි වෛරසය කරපු බලපෑමේ තරම ඔබ හොඳාකාරවම දන්නවා. අද දවසේ අපි කතා කරන්න යන්නේ අන්න ඒ වගේ අපේ දෘෂ්ටියට හසු නොවන නමුත් මාරාන්තික මට්ටමින් උනත් බලපෑම් කරන්න පුළුවන් කාරණාවක් සම්බන්ධයෙන්. ඇත්තටම මොකක්ද ශබ්ද දූෂණය කියලා කියන්නේ? මිනිසුන්ට වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් සත්ව විශේෂ වලට වෙන්න පුළුවන්. ඒ වගේම මේ භෞතික පරිසරයට අහිතකර හෝ අධික වශයෙන් ශබ්දයක් නිකුත් වෙනවා නම් අපි ඒ කාරණාව ශබ්ද දූෂණය කියන කාරණාවට අන්තර්ගත කර ගන්නවා. එතකොට මේ ශබ්ද දූෂණය මේ ඔබම ගත කරන පරිසරය තුල වගේම එහෙම නැත්නම් ගොඩබිම තුලදී වගේම ජලජ පරිසරය තුලදීත් සිද්ධ වෙන්න පුළුවන් කාරණාවක්. ඒක මානව ක්‍රියාවලින් නිසා වෙන්න පුළුවන්, එහෙමත් නැතිනම් ස්වභාවික කාරණා නිසා වෙන්න පුළුවන්. මේ ඕනම දෙයකින් සිද්ධ වෙන්න පුළුවන් කාරණාවක්. මේ ශබ්ද දූෂණය ඩෙසිබල් කියන අගයෙන් අපි මිනුමකට ලක් කරනවා. එහෙම නැත්නම් ඒක ගණනය කරන්නේ ඩෙසිබල් කියන අගය භාවිතා කරලා. මිනිස්සු වෙන ඔබට මට ඩෙසිබල් 85ට වැඩි ශබ්දයන් අහිතකර බවට නිර්ණය කරලා තියෙනවා. එතකොට මේ ශබ්දයේ සම්බන්ධයෙන් පොඩ්ඩක් කතා කරනකොට කොහොම වේවිද අපි මේ දෛනිකව ගත කරන පරිසරය තුල පවතින ඩෙසිබල්ලා කියන්නේ? අකුණු ගහන ශබ්දයක් එහෙම නැත්නම් ගිගුරුම් ශබ්දයක් ඩෙසිබල් 120ක පමණ අගයකට යනවා.
ඒ වගේම දුම්රිය ශබ්දයක් ඩෙසිබල් 90ක් වගේ මට්ටමකට යනවා. අපි අහන හොඳ සංගීත ප්‍රසංගයක ශබ්දයක් ඔබ කොච්චරක් විතර හිතලාද හිතන්නේ? සංගීත ප්‍රසංගයක ශබ්දය ඩෙසිබල් 110ත් 120ත් අතර ප්‍රමාණයක් දරනවා. මේ කාරණා වලින් අපිට විවිධ මට්ටමේ ආබාධ ආන්ත්‍රායකර තත්ත්වයන් නිර්මාණය කරන්න පුළුවන්. ඒ අතරින් පළවෙනි කාරණාව තමයි ශබ්ද ප්‍රේරිත ශ්‍රවණාබාධ. සරලව කියනවා නම් අපිට කන් ඇහෙන්නේ නැති වෙන එක නැති වෙනවා. ඒක කෙටි කාලින වශයෙන් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් දීර්ඝ කාලින වශයෙන් වෙන්නත් පුළුවන්. ඊට අමතරව ආතතිය වගේ තත්ත්වයන්, හෘදාබාධ වගේ තත්ත්වයන් මේ වගේ විවිධ කාරණා නිර්මාණය වෙනවා. මිනිසුන්ට මේ වගේ වෙනකොට සත්ව පරිසරයටත් මේ බලපෑම මේ විදියටම තියෙනවා. කොටින්ම වැඩිපුර සංවේදී සත්ව විශේෂ, වවුල්ලු, තල්මසු වගේ සත්තුන්ට මාරාන්තික බලපෑම් එල්ල කරන්න පුළුවන් කාරණාවක් තමයි ශබ්ද දූෂණය කියලා කියන්නේ. මේත් එක්කම අපි අවධානය යොමු කරොත් ලෝකයේ මේ වෙනකොට පවතින ස්ටැටිස්ටික්ස් එහෙම නැත්නම් දත්ත සම්බන්ධයෙන් ලෝකයේ මේ වෙනකොට ඔබ දන්නවද? හෘද රෝග වලින් මිය යන පිරිසකින් වසරකට 50,000කට වඩා වැඩි ප්‍රමාණයක් මිය යන්නේ අපි මේ කතා කරන ශබ්ද දූෂණය නිසා. ඒ වගේම තමයි මේ වෙනකොට සිද්ධ වෙන නොමේරු ලදරු මරණ වලින් 16,000කට වඩා අධික ප්‍රමාණයකට හේතුව බවට පත් වෙන්නේ අපි මේ අද දවසේ කතා කරන මාරාන්තික මට්ටමක කාරණාව. ඉතින් ඒ නිසා අපිට ශුන්‍ය අගයකට පත් කරන්නට බෑ ඇත්තටම ශබ්ද දූෂණය. නමුත් ඔබට මට හැකියාව පවතිනවා පාලිත මට්ටමක් තුලේ පවත්වා ගන්න. එහෙම කර යුතුයි. එහෙම නොවුනොතින් නොපෙනෙන දෙයක් අපිව නොදැනුවත්වම ආබාධ තත්ත්වයකට ඇදලා දමන්න හැකියාව පවතිනවා. බොහොම ස්තුතියි. Thank you very much, Dilmit, to bringing in a different aspect to our topic, which is sound pollution. Even though we can't see it, as we know, back in 2019-2020, there was a virus or COVID pandemic. We didn't see it. We can't see it at our naked eye, but it destroyed so many lives, so many economies, so many countries. So that's the same thing that might happen, that will actually happen, even though we can't see it to our naked eye. It happens gradually. It takes time. Luckily, we don't, unluckily actually, unfortunately, we don't have that much of our time in our life. We have a 70 to 80 lifespan in our life. Or do we want to suffer our life throughout? Maybe thinking about this sound pollution. Think about this as well. Even though we can't see it, there are people who are suffering because of it. Just think about them as well. Put yourself in their shoes as well. ඇත්තටම ලහන් මේ අපි සංඛ්‍යාත්මකව හරියටම ශබ්ද දූෂණයෙන් මෙච්චර ප්‍රමාණයක් මැරෙනවා කියලා නිර්ණය කරන්නට බැරි වෙන්න පුළුවන්. හැබැයි මේ ශබ්ද දූෂණයේ අතුරු ප්‍රතිඵල විදිහට අපිට ශ්‍රවණාබාධ, හෘදයාබාධ, ආතතිය මේ වගේ මානසික රෝග විවිධ ප්‍රමාණයකට මුහුණ දෙන්න අපිට වක්‍රාකාරව අපේ ජීවිතවලට බැරෑරුම් තත්ත්වයන් වලට මුහුණ දෙන්න මේ ශබ්ද දූෂණය නිසා සිද්ධ වෙනවා. ඒ විතරක් මිනිස්සුන්ට විතරක් නෙවෙයි අපි විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ අපේ පරිසරයේ ජීවත් වෙන බොහොම සංවේදී සත්ව කොට්ටාශය ඉන්නවා. ඔවුන්ටත් මේ ශබ්ද දූෂණය නිසා මොන විදිහටද බලපෑම් එල්ල වෙන්නේ කියන කරුණ පිළිබඳව තමයි දිල්මිත් අපිත් එක්ක කතා කරේ. අපේ මීළඟ කතිකාවිය සූදානමින් ඇය සිතිජි කවිශ්මා. අද මගේ විභාගය ඉවරයි. හරිම නිදහස්. JBL එකේ සවුන්ඩ්ස් හොඳටම වැඩි කරගෙන මම සින්දුවක් දාගෙන ජොලියේ ඉන්නවා. විනාඩි 10 ගියේ පොලිසියෙන් එනවා. මොකද ඉස්සරහා ගෙදරින් කම්ප්ලේන් එකක් දාලා. මං හිතනවා මොන වදයක්ද මට ඕන විදිහට ඉන්න බැරිද? බැහැ. මොකද ශබ්ද දූෂණය සිදු වෙනවා. අපි පොඩි කාලේ රචනා ලියනවා පරිසර දූෂණය ගැන. අපි දන්නවා අපි ගොඩක් වෙලාවට ලියන්නේ භූමි දූෂණය, වාතය දූෂණය වෙන විදිහ, ඒ වගේම තමයි ජල දූෂණය. නමුත් ශබ්ද දූෂණය නැත්නම් මේ sound pollution කියන එක ගැන අපි කතා කරන්නේ, අපි ලියන්නේ ගොඩක් අඩුවෙන්. නමුත් මේ ශබ්දය කියලා කියන්නේ පරිසරයේ කොටසක්. ඔබ headphones පාවිච්චි කරනවද? headphones පාවිච්චි කරලා සින්දු අහනවද? වටේ පිටේ සද්ද මුකුත් ඇහෙන්නේ නැහැ නේද? ඔබ ශබ්ද දූෂණයට ගොදුරු වෙලා. ඔබ රතිඤ්ඤ පත්තු කරනවද? උත්සව කාලයට වෙන්න පුළුවන්, නැත්නම් සතුටු අවස්ථාවකදී වෙන්න පුළුවන්. ශබ්ද දූෂණය. ඒ වගේම ඔබ යන්ත්‍රෝපකරණත් එක්ක ජීවත් වෙනවද? ඔබේ ජීවිතේ නැත්නම් එදිනෙදා ජීවිතය ගත කරන යන්ත්‍රත් එක්කද? ඒ ශබ්දත් එක්කද? ඔබ ශබ්ද දූෂණයට ගොදුරු වෙලා. ශබ්ද දූෂණය කියලා කියන්නේ පරිසරයේ තිබෙන ස්වභාවික ජෛව රිද්මයට බාධා කරන අධික ශබ්ද ප්‍රමාණයන්.
අපි හිතන්න පුළුවන් අපිට ඕන විදිහට ශබ්ද දාගෙන සින්දු දාගෙන ඒ ඕන දේවල් කරගෙන ඉන්න පුළුවන් කියලා. නැහැ. මොකද මේට නීතිමය තත්ත්වයක් තියෙනවා. ශබ්ද දූෂණය මහජන කරදරයක් ලෙස සැලකනු ලබනවා. මොකද දණ්ඩ නීති සංග්‍රහයේ 261 වන වගන්තිය අනුව මහජන පැමිණිලි සම්බන්ධයෙන් පැමිණිලි බාර ගැනීමට පොලිසිය 14 වන පරිච්ඡේදය තුල බැඳී සිටිනවා. සවස 6න් පසුව ඩෙසිබල් 60ට වැඩියෙන් ශබ්ද තියෙනවා නම් ඒ වගේම රාත්‍රී 10ත් පෙරවරු 6ත් අතර ඊට වඩා අධික ශබ්දයකින් නැත්නම් ඊට වඩා අඩු ශබ්දයකින් හරි අධික ශබ්දයක් කොහොම හරි තියෙනවා නම් ඔබ ඒ දඬුවමට ලක් වෙනවා. මොකද ඇයි මේ ශබ්ද දූෂණය ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ? ඔබ දන්නවද noise induced hearing loss කියන ලෙඩ රෝගය මේ ශබ්ද දූෂණය නැත්නම් ශබ්දය නිසා ඇති වෙන දෙයක්. අපි දන්නේ නමුත් මිලියනකට අධික ප්‍රමාණයක් මේ සඳහා ගොදුරු වී අවසන්. ශබ්දය කියලා කියන්නේත් පරිසරයේ කොටසක්. ඒ වගේම තමයි ශබ්දයටත් අවධානය යොමු කළා ශබ්ද දූෂණය අවම කර ගැනීමට අපිටම තමයි පුළුවන්. මොකද මේ කතිකයා කිව්ව විදිහට අපිට ශබ්ද දූෂණය ශූන්‍ය කරන්න බෑ. නමුත් අවම කර ගැනීමට හැකියි. අපි හිතන්න නැති වෙන්න පුළුවන් අපි නිකුත් කරන පොඩි ශබ්දයකින් ශබ්ද දූෂණයක් මහ පරිමාණයෙන් සිද්ධ වෙනවා කියලා. අපි සුළු වශයෙන් අපිට අපේ සතුට වෙනුවෙන් එහෙමත් නැත්නම් අපේ ප්‍රීති අවස්ථාවක් අපි අනිත් කෙනා එක්ක බෙදා හදා ගන්න අපි භාවිතා කරන විවිධ විදිහේ ශබ්ද තව කෙනෙක්ට බොහොම හිසරදයක් වෙන්න පුළුවන්. තව කෙනෙක්ට දරා ගන්න අමාරු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම වැඩිහිටි පුද්ගලයන්, ගැබිණි මාතාවන්, කුඩා දරුවන් මෙන්න මේ කොට්ටාශයන් වලට මේ අධික ශබ්දයත් එක්ක අපි හිතනවට වැඩිය වැඩි පීඩනයක් ඇති වෙන්න පුළුවන්. සිතිජි අපිට ඉදිරිපත් කරා මොන විදිහටද අපි එදිනෙදා ජීවිතේ මේ ශබ්ද එක්ක ගැටෙන්නේ? අපි නොහිතා අපි හිතාමතා නෙවෙයි වෙන්නේද මේ එදිනෙදා ජීවිතයේදී මෙන්න මේ කාර්යභාරයන් සිද්ධ කරද්දී ශබ්ද දූෂණයත් එක්ක ගැටෙන්නේ. ශබ්ද දූෂණය කියන්නේ පරිසර දූෂණයේම එක් අණු කොටසක් කියන එකත් අපිට සිතිජි නැවත වරක් මතක් කරලා දුන්න. බොහොම ස්තුතියි සිතිජි අපිත් එක්ක මේ කරුණු බෙදා හදාගත්තට. Yes, like Siddhiji mentioned, there can be sound pollution, but make sure we have to reduce it up to a certain level. So we won't make a huge noise, or maybe it won't affect up to a certain level, because like she said, we cannot actually totally eradicate it, but we can take steps to make it slow or make it less harmful or affecting than we have done, we are doing right now. Like as an example, if you are listening, so she gave an example where if you play a loud music, you wanted to listen to a song, you switch on your JBL and you'll be listening to a large or loud music. So if we tend to reduce the volume, which you can only hear it, it would actually give a benefit to another person, won't it? Because there are people, like she mentioned, there are people who are suffering from diseases that caused due to sound pollution. Let's think about them as well, and let's make sure we work towards a specific goal rather than working to our different goals. So talk about sound pollution. Now we have Senali Gunaratna. When we are exposed to a certain background noise, the brain... Guys, chill. When we are exposed to a certain background noise, our brain has the capacity to adapt to this noise. We don't find it as annoying as it is because we just tend to accept it and adapt to it. This is honestly a great topic to talk about because Christmas and New Year were right around the corner. But before I get into that, let me define what sound pollution is in English. Sound pollution is an invisible danger and is considered to be an unwanted or disturbing sound that affects the health and well-being of humans and other organisms. So, going back to Christmas and New Year, something I really hate are firecrackers, but people engage in it anyways. And as the speaker mentioned, any sound over 85 decibels is harming. But can you imagine how much harm fireworks can cause? And no, I'm not talking about the obvious loss of limbs and digits. I'm talking about fireworks exceeding 150 decibels, and that's like double the amount of what the Sri Lankan law states that sound should be kept below 80 decibels in all perimeters of industries. Besides, let me talk about my dog, Mr. Pookster. So, dangerous sound effects like fireworks tend to disturb animals and they escape from home
finding momentary relief. But my dog, when the fireworks go up, he starts to go on full panic mode and he starts hitting this metal gate that we have really loudly. And that causes excess sound pollution right there. But pair it with the fireworks and that's like a whole disaster. So moving on, let me talk about vehicle horns. Legal authorities state that horns should be kept below 60 decibels. Then what on earth are those awful sounds? And also, Bus Sindhu. Very popular, but we all hate it. Just imagine those people who are traveling long distances, trapped in buses, listening to these songs. And when I was coming here also, I was on a bus with Bus Sindhu, and for just that small moment, I was so annoyed. So like Sitiji mentioned, noise-induced hearing loss is an actual issue. But people living in urban areas and those who are working in industrial settings are mostly exposed to this. So it can cause high blood pressure, heart disease, sleep disturbances, and also stress. And it mostly disturbs children because there can be impairments in memory, attention level, and reading skills. Moreover, it's a huge threat to animals because they use sound to do their daily activities. So if sound pollution is there, they can't navigate, find food, attract mates, or avoid predators. At the same time, Yala National Park, which is like the most visited national park in Sri Lanka, is threatened by visitation and the inhabitants are obviously disturbed. And in the same way, if we talk about marine life, ships, oil drills, sonar devices and seismic tests have made the marine environment chaotic. So the marine life can't use their echolocation to do their surviving activities. Thank you. As Seethala mentioned, if we look at the sound pollution itself, if you look at the buses, that's the best example that you can see. The Bus Sindhu, the famous thing. Everyone would love to hear it, but that causes so much harm to the environment. And also if we talk about the decibel levels that affects the animals, let's take, she was talking about firecrackers. Everyone used to share a post where it says, think about the animals, think about your dog, think about the rest of the dogs that's in the street. But actually, still, even though they share it, they never think about the rest of the animals and they continue on with their firecrackers, their enjoyment, their parties. That's how selfish people can be. So think about that as well, because like she mentioned, as I looked upon, above 85 decibels, any sound above 85 decibels can cause a dog's hearing loss. She mentioned 150 decibels for a firecracker. Think about the harmful effect for a dog can cause. Think about, they are friends, they are the closest friends that we can relate it to, you know. Think about those things and think about your surrounding and the environment when it comes to sound pollution. ඔව් ඇත්තටම ලහන් අපි මේ මිනිස්සු ගැන විතරක් නෙවෙයි කතා කරන්න ඕනේ මේ ශබ්ද දූෂණය ගැන කතා කරද්දී විශේෂයෙන්ම සත්තු අපි නිවෙස් අසල ජීවත් වෙන නිවෙස් බද සත්තු වගේම තමයි වනාන්තරවල මුහුද යට පරිසරයේ ජීවත් වෙන මේ හැම සත්ව කොට්ටාශයක්ම මේ ශබ්ද දූෂණය කියන මේ ගොදුරට ලක් වෙනවා. විශේෂයෙන්ම අර ලහන් කියපු උදාහරණයත් එක්ක අපි දකිනවා Facebook එකේ post එකක් ගිහින් share කරනවා රතිඤ්ඤා දල්වීමෙන් සතුන්ට හිරිහැර වෙයි අපි අපේ ආදරණීයන් ගැන හිතමු කියලා ඒ කියලා විනාඩි 10ක් ගිහිල්ලා අල්ලපු ගෙදර බල්ලගේ කූඩුව ඉස්සරහට රතිඤ්ඤා කරලක් පත්තු කරන තරමට රටේ තරුණයින් හරිම විනයගරුක විදිහටද මේ කටයුතු කරන්නේ. එහෙම නැත්නම් ඔවුන්ගේ හදවතට එකඟව සමාජ මාධ්‍යයේ හැසිරෙන විදිහටද තමන්ගේ ජීවිතයේ හැසිරෙන්නේ කියන ප්‍රශ්නාර්ථය අපිට සැබෑ ජීවිතයේදී මුණ ගැහෙනවා. ඔබට ඇත්තටම හිතන්න දෙයක් තියෙනවා මේ කාරණාවේදී. හිතන්න ඔබට කෙටි විරාමයක් ලබා දෙමින් අපි යනවා පුංචි විරාමයකට. විරාමයෙන් පස්සේ නැවත මුණ ගැහෙමු. You're back with Charana TV Seethala Eethala. So we were talking about the sound pollution. We are done with 3 speakers and 3 more to go and a discussion round as well. So our 4th speaker, I invite Nawod Ratnasekara. මෙච්චර වෙලා අපි කතා කරා
ලෝකයේ ඇතුලේ ශබ්ද දූෂණය කොයිතරම් භයානකද වෙන්න පුළුවන් අහිතකර බලපෑම් මොනවද අපිට හෘද රෝග හැදෙන්න පුළුවන් ඇහෙන එක සම්පූර්ණයෙන්ම නැති වෙන්න පුළුවන් ලංකාව විතරක් නෙමෙයි ලෝකෙ මිනිස්සුන්ට වගේම සත්තුන්ට බලපාන්න පුළුවන් මේ ශබ්ද දූෂණය ලෝකෙ වැඩිම රට මොකද්ද එහෙම නැත්නම් වැඩිම කලාපය මොකද්ද එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සංඛ්‍යාලේඛන වලට අනුව ලෝකෙ ශබ්ද දූෂණයේ වැඩිම කලාපය ශ්‍රී ලංකාවේ ඉන්දියාව පාකිස්තානය සහ නේපාලය අදාළ දකුණු ආසියානු කලාපය එසේනම් එවැනි දකුණු ආසියානු රටක ඉන්න අපිට ශබ්ද දූෂණයට විරුද්ධව ගන්න පුළුවන් නෛතිකමය ක්‍රියාමාර්ග මොනවද සහ අපි සරලව කතා කරනවා නම් ලංකාවේ පරිසර දූෂණයට සමගාමීව ශබ්ද දූෂණය කියන දේ ලංකාවේ නීති පද්ධතිය ඇතුලේ නිර්වචනය වෙන්නේ කොතනින්ද? ඇත්තටම කියනවා නම් ලංකාවේ මුලින්ම ශබ්ද පරිසර දූෂණයට කියන පරිසර පනතේ 1980 කියන පරිසර පනතේ ශබ්ද දූෂණය කියන දේ අදාළ වෙන්නේ නැහැ. නමුත් 1988 අංක 56 දරන පාරිසරික සංශෝධන පනතෙන් තමයි ලංකාවට මුලින්ම ශබ්ද දූෂණය කියන වචනයට නෛතිකමය වටිනාකමක් ලබා දෙන්නේ. ඒ එකී පනතේ නිර්වචනයන්ට අනුව කෝපාවිෂ්ඨ වීම වෙහෙස දැනීම හෝ ඇසීම දුර්වල කරන එහෙමත්ම නැත්නම් අපිට අපි ඇහෙන එක දුර්වල කරන අපේ නිර්මාණාත්මක චින්තනයට බලපෑම් කරන ඕනෑම අධික ශබ්දයක් ශබ්ද දූෂණයක් විදිහට ඒ පනතේ අර්ථකථනය කරනවා. එතකොට අපි මෙච්චර වෙලා අපිට කතා කරපු අපිට දිනදා ඇහෙන අපිට ඇහෙන එක දුර්වල කරන අපිට හිතන්න බැරි කරන අපේ සාමාන්‍ය ජන ජීවිතයට බලපෑම් කරන ඕනෑම ආකාරයක අධික ශබ්දයක් අපිට නෛතිකමයවම ශබ්ද දූෂණයේ විදිහට නම් කරලා තියෙනවා. එකී ශබ්ද දූෂණයට විරුද්ධව ලංකාවේ පුරවැසියන් විදිහට ලංකාවේ ඇතුලේ ඔබ මම ශබ්ද දූෂණයට මුහුණ පානවා නම් අපිට නෛතිකමය ක්‍රියාමාර්ග ගන්න පුළුවන් මේකී පනතේ යටතේ. පනතේ 24P 24Q සහ 24R යන වගන්ති යටතේ ලංකාවේ ශබ්ද දූෂණයේ ආකාර නිර්වචනය කරලා තියෙනවා. ඒක 24A වගන්තියේ අනුව ලංකාවේ අහිතකර ශබ්ද දූෂණය සිදු වෙනවා නම් එකී ශබ්ද දූෂණයට බලපත්‍රයක් ලබාගෙන නැත්නම් සහ බලපත්‍රයේ සහිත ශබ්ද දූෂණයේ සීමාව ඉක්මවා යනවා නම් ලංකාවේ දැනට පවතින නීතීන් අනුව රුපියල් 10000ක් සහ රුපියල් ලක්ෂයක් අතර දඩ මුදලක් ලංකාව ඇතුලේ නියම කරන්න පුළුවන්. මේක තමයි සරලව අපි කතා කරන ලංකාව ඇතුලේ තියෙන ශබ්ද දූෂණය සම්බන්ධයෙන් නෛතිකමය පසුබිම. හැබැයි ඔබයි මමයි ගැන කතා කරද්දිම රුපියල් 10000යි ලක්ෂය ගැන කියද්දිම සහ මේ වාක්‍ය තුන කිව්වම අපිට තේරෙනවා ලංකාව ඇත්තටම ලෝකේ රටවල් වලට සාපේක්ෂව ශබ්ද දූෂණය කියන දේ වළක්වා ගන්න එක් නියමාකාර නෛතිකමය රාමුවක් මේ වෙද්දි සකස් වෙලා නැහැ. හැබැයි එකී රාමුවට ලංකාවෙන් ව්‍යතිරේකයක් ගෙන ඒ තමයි ලංකාවේ දන් නීති සංග්‍රහය 261 වගන්තිය යටතේ මහජන කරදරය යන නීතිමය රාමුව යටතේ ඔබේ ජන ජීවිතයට හානි කරන මේක ශබ්ද දූෂණයක් වෙන්න පුළුවන්, පස දූෂණයක් වෙන්න පුළුවන්, ජල දූෂණයක් වෙන්න පුළුවන් ඕනෑම පාරිසරික දූෂණයකට විරුද්ධව එකී පාරිසරික දූෂණයක විරුද්ධව යහපත් ජීවිතයක් ලැබීමට ඔබට මට තියෙන අයිතිය නිසා අපරාධමය වැරැද්දක් යටතේ දඬු නීති සංග්‍රහය යටතේ සහ අපරාධ නඩු විධිවිධාන සංග්‍රහය 98 වගන්තිය යටතේ දඩුවම් ලබා දෙන්න පුළුවන්. එසේනම් ඔබට මට ශබ්ද දූෂණය වළක්වා ගන්න වගකීමක් තියෙනවා වගේම ශබ්ද දූෂණයෙන් මිදෙන්න ලංකාවේ නෛතික රාමුවක් තියෙනවා. නීතිය දැනගෙන ශබ්ද දූෂණයෙන් මිදෙමු. බොහොම ස්තුතියි. Thank you very much, Navod, for pointing out the fact that Sri Lanka belongs to the part of the nations where the sound pollution is so high. And also, thank you very much for pointing out the laws relating to these sound pollutions. We as Sri Lankans tend to not know the law and say, I'm sorry, we didn't know the law. That's not something that will stand at the court. So make sure you know the law, you apply it in your general life, and make sure that you support whoever does follow these rules, and make sure that whoever doesn't follow is penalized. That's a responsible citizen's idea or a thought in creating a better future in Sri Lanka. නීතිය දැනගෙන ජීවත් වෙන එක ලහන් මේ කොයි දෙයකටත් හොඳයිනේ. ශබ්ද දූෂණයට විතරක් නෙමෙයි අපි එදිනදා ජීවිතේ ඕනම අවස්ථාවකට මුහුණ දෙන්න නීතිය දැනගෙන ඉන්න එක සහ නීතිය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක දැනගෙන ඉන්න එක වටිනවා. විශේෂයෙන්ම මේ ශබ්ද දූෂණය කියන අද මාතෘකාවත් එක්ක අපි කතා කරද්දී සමහර විට ඔබ දැනුවත් ඇති සමහර විට ඔබ නොදැනුවත් වෙලා ඉන්නට ඇති මේ ශබ්ද දූෂණය කියන එක කොහොමද අපි කැටගරයිස් කරන්නේ අපි අඳුරගන්නේ කොහොමද ශබ්දයේ දූෂණය වෙන්නේ කියලා. එහෙම වෙනවා නම් ඒ වින්දිතේක් නම් ඔබ මොන විදිහටද ඒ අදාළ පාර්ශවයන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ මොන වගේ නෛතික රාමුවක්ද ශ්‍රී ලංකාව තුළ ක්‍රියාත්මක වෙන්නේ කියන එක පිළිබඳව නවෝද්‍ය කතාවෙන් පස්සේ ඔබ දැනුවත් වෙන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. අපි අපේ මීළඟ කතිකයත් එක්ක එකතු වෙමු මේ සවින් එදිරිසිංහ. පිටිපස්සේ නංගිලා මල්ලිලා සද්දයක් දෙන්න එපා.
ප්ලීස් සද්ද දෙන එක ඇති. නංගිල මල්ල සද්ද දුන්න හොඳටම ඇති. දැන් මේ අපි හැමෝම කතා කරා පරිසරයට වෙන හානි. මේ සමාජ සත්වයක් විදියට මිනිස්සුන්ට මේ ශබ්ද දූෂණය නිසා ඇති වෙන ප්‍රධානම ප්‍රශ්නේ මොකද්ද? මුලින්ම අපිට වෙන්නේ අනිත් අයට ඇහුම්කන් දෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. මොකද අපි සද්ද දාගෙන ඉන්නේ. දැන් මේ කතාවටත් සමහර අය සද්ද දාවි. ඒ වුණාට අහගන්න පොඩ්ඩක් සද්ද දූෂණය අඩු කරලා. සද්ද දූෂණය, ශබ්ද දූෂණය ලංකාවේ වැඩිපුරම වෙන්නේ මොකද්ද? මොකෙන්ද? ආගම් වලින්. කිසි ප්‍රශ්නයක් නැහැ ආගම් වලින් වෙන්නේ. ඒක බය නැතුව ඕන කෙනෙකුට කියන්න පුළුවන්. මොකද මොනවා හරි මියුසිකල් ෂෝ එකක් නම් සතියකට එකක් වගේ තියෙයි. ඒ වුණාට මාසෙට හැමදාම පෝයක් එනවා. සිකුරාදාට හැමෝම පල්ලි යනවා හැමදාම. තව ඒ අතරතුර පොඩි පොඩි පින් කටයුතු සිද්ධ වෙනවා පින්ක. එතකොට වෙන්නේ මොකද්ද? බණ වෙන ආගමක තව ස්ක්‍රිප්චර් එකක්, තව ආගමක තව ස්ක්‍රිප්චර් එකක්, සේරම පටලැවිලා ආගම් කවලම් වෙලා ජීවිත කැළතෙනවා. ඒකයි වෙන්නේ. මට පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. අපේ ගෙදර තියෙන්නේ පන්සල් 3ක් මැද. පන්සල් 3ේම බණ මික්ස් වෙලා මික්ස් ටේප් එකක් තමයි මට ඇහෙන්නේ. මේ මොකද්ද මේ තරංගකාරී ආගම? මේ තරංගකාරී දෙයක් මේක. අර හාමුදුරුවන්ගේ පන්සලට වඩා මේ හාමුදුරුවන්ගේ පන්සල වැඩියෙන් සද්ද දානවා. වැරදිලා හරි බුදුරජාණන් වහන්සේ අද හිටියනම් බුදු වෙන්න වෙන්නේ නැහැ. ශබ්ද දූෂණය නිසා. මේක ඊටමත් අපි කතා කරන්න ඕන දෙයක් කතා කරන්න බෑ ලංකාවේ. මොකද ඇහෙන්නේ නැහනේ. බණ ඊට වඩා හයියෙන් යනවා. ඒත් එක්කම මේ අපි කතා කරොත් මේ urbanization. අපේ මේ ටවුන් ප්ලෑනින් වලදී ඔයාලා දැකලා ඇති හයිවේ එකෙත් තියෙනවා. එතකොට ඊට අමතරව නගරවල තියෙනවා මේ ගස් හිටවල, පැල හිටවල තියෙනවා. කටි හිතන්න පුළුවන් මේක මේ ඔක්සිජන් ලබා ගන්න කරන දෙයක් කියලා. නෑ ඔක්සිජන් වලට විතරක්ම නෙමෙයි. මේක මේ කරන්නේ ශබ්ද දූෂණය අඩු කරන්නත් එක්ක. මොකද ඩෙසිබල් අගය 12ක් වෙනකන් මේ පැලෑටි වලින් උරා ගන්නවා. ඒ කියන්නේ ඩෙසිබල් අගය 12කින් අඩු කරනවා ශබ්ද දූෂණය වෙන වෙජිටේෂන් සහ මේ ප්ලාන්ටේෂන් කියන දේවල් වලින්. මේක මේ අපි දකිනවා ගොඩක් හයිවේ වල පාවිච්චි කරනවා. ඒක ඇත්තටම හොඳ දෙයක්. මොකද වගා කරාම අපිට පරිසරය ගැන හිතනවා. වායු දූෂණය සහ ඊට අමතරව ශබ්ද දූෂණය සහ පරිසර දූෂණයටත් හොඳ රුකුලක් වෙනවා. අපි පරිසර දූෂණය නවත්තන්න අපිට හොඳ රුකුලක් වෙනවා මේ පැලෑටි. ඊට අමතරව මේ අපි බස් ගැන කතා කරානේ. සාමාන්‍යයෙන් අපි බස් එක නැග්ගම ඔළුව ගලවලා තියලා තමයි බස් එක යන්නේ. බසෙන් බහැලායිත් ඔළුව දාගන්නවා. නැත්තම් අමාරුයි. ඊට අමතරව මේ පොඩි කාරණයක් කියන්න ඕන අපේ මංගල කාරණා වෙඩින්ස් වල තව මිනිස්සුෙකුට කතා කරලා ගෙදර එනකොට එක්ක ප්‍රෙෂර් නැගලා එක්ක heart attack හැදිලා නැත්තම් කන් දෙක තිබ්බ ටිකවත් ඇහෙන්නේ නැහැ. මේවා මේ අපි සමාජය විසින් හිතන්න ඕනේ මොකටද මෙච්චර ශබ්දයක් අපිට ඒ කාලේ ඉඳලම සිංහලයට තියෙන සද්ද විතරද කියලාත් හිතෙනවා සමහර වෙලාවට. අපි සද්ද අඩු කරගමු. අපි තව කතා කරමු අපිට සද්ද අඩු කරගන්න මොනවද කරන්න පුළුවන් සහ ඊටත් අමතරව විශේෂම දේ අනිත් අයට ඇහුම්කන් දෙන්නේ කොහොමද කියලා. ශ්‍රී ලංකාවේ මේ නගර සැලසුම්කරණය කියන කන්සෙප්ට් එකට ආවම අපි එච්චරම දියුණු නැහැ ලෝකයේ අනිත් රටවල් එක්ක සංසන්දනය කරලා බැලුවාම. හැබැයි අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව කුමන හෝ ආකාරයට මේ පරිසර දූෂණය අවම කරගන්න මුවාවෙන් හරි කමක් නැහැ. අපි ගස්වැල් හිටවල පරිසරයට ආදරය කරන ජනතාවක් නිර්මාණය කිරීමෙන් යම් තාක් දුරකට හෝ ශබ්ද දූෂණය අවම කර ගැනීමේ ක්‍රියාමාර්ගයක් අපිට සිද්ධ වෙනවා කියන එක අපි නොදැනුවත් කාරණයක්. විශේෂයෙන්ම අපි මේ ගැන වැඩි සැලකිල්ලක් නොදක්වුවට මෙහෙම කාරණයක් තියෙනවා කියන එකත් සවින් අපිත් එක්ක අපිට ඉදිරිපත් කළා. ඒ වගේම තමයි අපි එදිනදා ජීවිතයේදී අපේ ආගමික වටපිටාවන් උත්සව මෙන්න මේ දේවල් නිසාවෙන් අපි හුදු එක් කාල සීමාවක් අපේ සතුට වෙනුවෙන් අපේ වින්දනය වෙනුවෙන් අපි මොනතරම් දුරකට ශබ්දය දූෂණය කරනවද තව කෙනෙක්ගේ නිදහසට බාධා කරනවද කියන එකත් ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙලා තියෙනවා. බොහොම ස්තුතියි සවින් අපිත් එක්ක මේ කරුණු බෙදා හදාගත්තට. සද්ද අඩු කරගෙන වැඩ වැඩි කරගමු කියලා තමයි සවින් සරලවම කිව්වේ. Now if we look at what Savin mentioned about the religious part of it, how religious places tend to have so much loud noise in order to maybe compete with the other temple or maybe the church or whatever it is, it's a competition that they are running. It's better if they understand it's the same thing that they want to preach to the citizens, right? It's the same following things. Like he mentioned,
if it was back then, we wouldn't even have our religions for us because of the sound pollution. That's a very good point to point out, Savin. Thank you very much for that. And also, a new fact that he added was the fact that growing trees near highways will reduce sound pollution. That's exactly true. I was checking up on it as well because that's a very new fact that I have never heard of it. Because even I thought maybe it's because of the reflection that comes from the other end of the highway, but no, actually it is done to reduce the sound pollution. Maybe there are so many facts that we haven't seen which reduce sound pollution. So let's make our new habit, maybe grow some trees. It will reduce sound pollution as well. So our next speaker today is Dilshara Fonseca. අපිට මේක වදයක් නේ. මේක ඇහුණා වුණා නැගිටලා යන්න හිතුණානේ. මේක මේ විසිල් එක මං හිතන්නේ ඔයගොල්ලන්ට නිතරම ඇහෙන දෙයක්. අපි උත්සව අවස්ථාවලදී හැමතැනම ඇහෙන දෙයක්. මීට වැඩිය ඩෙසිබල් අගයකින් අපි මුළු දිනපතාම අපේ ශබ්ද දූෂණයට ලක් වෙනවා. දැන් අපිට දැන් නවෝත් ලස්සනට කියලා දුන්නා වගේ මේ මිහිතලේ ජීවත් වෙන අපිට මේකට නීතිමය ක්‍රියාමාර්ග තියෙනවා. පොලිස් චක්‍රලේඛනයේ තියෙන වගේම ශ්‍රේෂ්ඨාධිකරණයේ තිබෙන නඩු තීරණ තියෙනවා. ඒ වගේම අනිකුත් නීතිමය පැතිකඩ තියෙනවා. නමුත් අපි තවම ශ්‍රී ලංකාවේ මිනිසුන් විදිහට අපි එකම එක දෙයක් ගැන තාම හරියට අවධානය යොමු කරලා නැහැ. ඒ තමයි සමුද්‍ර ජීවීන් පිළිබඳව. 2020 වර්ෂයේ නොවැම්බර් 2 වෙනිදා ඔයගොල්ලන්ට මතකද දන්නේ පානදොර වෙරළ තීරයට ගොඩ ගහන තල්මසුන්. මේ තල්මසුන් ගොඩ ගහන ලොකුම හේතුව තමයි ඒ යන මේ සෙල්ස්මික් ගන්ස් එහෙම නැත්නම් අර ඒ පැත්තේ සිදුවෙන ශබ්ද දූෂණය හේතුවෙන් මේ තල්මසුන්ගේ කමියුනිකේෂන් එක පිළිබඳව ඒගොල්ලන්ට හරියට තේරෙන්නේ නැතුව ඒගොල්ලන්ගේ යන යූෂුවල් පාත් එක වෙනස් වෙලා තමයි අපේ ගොවෙරළට අවිලා තියෙන්නේ. මේ තල්මසුන් කියන જાතිය හරිම ශබ්දයට හරිම සංවේදී. ඒක තමයි ඒගොල්ලන්ට කතා කරගන්න අනිත් එක්කෙනත් එක්ක කතා කරගන්න තියෙන එකම ක්‍රමය. ඉතින් මේ මුහුදේ ඇතිවෙන ශබ්ද දූෂණය හේතුවෙන් මේ තල්මස්සු විතරක් නෙමෙයි අනෙක් සත්ව කොට්ටාශ පව එතනින් ඉවත් වෙන්න බලනවා. ඒගොල්ලන්ගේ එදිනෙදා ජීවිතයේදී ලොකු බාධාවක් මේකට සිද්ධ වෙනවා. කොහොමද ශබ්ද දූෂණය ඇති වෙන්නේ? මුහුදේදී අපිට විශේෂයෙන්ම ගන්න පුළුවන් වෙන්නේ පළවෙනිම කාරණය තමයි world wide shipping. මේ නැව් ගමනාගමනයේදී මේක සිද්ධ වෙනවා. ඒ වගේම oil platforms හොයනවා අපි මුහුද යට තියෙන. ඒ වගේම wind turbines වලින් ඒ වගේම සීබෙඩ් එක ඔබ්සර්ව් කරන එයා ගන්ස් වලින් නැත්නම් සෙල්මික් ගන්ස් වලින් මේ දේශවල සිද්ධ වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවද මේ මිහිතලයේ මත ශබ්දය යන වේගයට වැඩිය 25 ගුණයක් විතර වේගෙන් තමයි වතුර යට යන්නේ. ඒ වගේම කාලාන්තරයක් තිස්සේ මේ ශබ්දය තියෙනවා. ලංකාවේ නිල් තල්මසුන් ඉන්න මේ කොන්ටිනෙන්ටල් ෂෙල්ෆ් එක තියෙන්නේ. ඒ ෂෙල්ෆ් එකේ තමයි වැඩිපුරම සදර්න් ශිපින් ලේන් එක පාස් වෙන්නේ. එතකොට අපිට මෙතනදී Marine Pollution Prevention Act එක 2018 සමාවෙන්න 2008 වර්ෂයේ පිටු මට මතක විදිහට නවොත් 57ක් තියෙනවා. ඒ 57 මම මේ control F ගහලා බැලුවා noise pollution තියෙනවද කියලා. එහෙම හම්බුන්නේ නැහැ. අද මගේ එන දිගට 52ම මම පෙරලා ආවේ. noise pollution කියන දේ හම්බුන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ සමුද්‍ර ජීවීන් පිළිබඳව මේ Marine Pollution Prevention Act එකට අපි අනිවාර්යයෙන්ම මේ noise pollution කියන එක අන්තර්ගත විය යුතුයි. අපිට වරදරයක් වෙන්න මෙන්න මේ විසිල් එක වගේ 100,000 ගුණයක් ඒ සත්තුන්ට හරි කරදරයි. ඒ නිසා මේ වගේ දේවල් අපි මෙහෙතන අවම කරගන්නවා වගේම අපි සමුද්‍ර ජීවීන් ගැනත් ඒගොල්ලන්ගේ ලෝකය ගැනත් බොහොම පරිස්සමෙන් බලමු. ස්තුතියි. Thank you very much, Dilshara. I almost lost my hearing. Thank you very much for that. Anyway, so we were talking about how the sound pollution is in the land, but what she brought a new aspect to it. Actually, it's a prevailing aspect, but she brought something different to our table, which is pollution in water or sound pollution in water. And also she stated the fact that sound travels faster than in our air. Actually, it is true. It travels so fast that it will affect every living thing in the water.
So think about that fact as well. She mentioned how different sounds like maybe ships traveling, those kind of examples, how these things can affect the whales, different marine animals inside the ocean. So think about that as well. So there's a different aspect for that as well. So going forward, we have so many things to discuss as well. So let's talk about this in our discussion rounds. දූපත් රාජ්‍යයක් විදිහට ශ්‍රී ලංකාව හැම පැත්තෙම මුහුදෙන් වට වෙලා අපි මේ සාගරයේ තියෙන වටිනාකම තේරුම් අරගෙන ඉන්නේ. ඒ වගේම තමයි මේ සමුද්‍ර ජීවීන් අපේ පරිසරයට කොයිතරම්නම් වටිනවද. අපි පරිසරයේ සමතුලිතතාවය ගැන කතා කරද්දී ගොඩබිම ජීවීන් ගැන විතරක් නෙවෙයි විශේෂයෙන්ම සමුද්‍ර ජීවීන් ගැනත් ඒ හා සමාන අවධානයක් යොමු කළ යුතුමයි. හැබැයි අපිට අමතක වෙලා නම් ඔවුන්ගේ ජීවිතවලට මේ ශබ්ද දූෂණය නිසා තර්ජනයන් එල්ල වෙනවා කියලා අපි කොයි දිශානතියට ගමන් කරන්නේ. විශේෂයෙන්ම අපි මේ දූපත් රාජ්‍යයක් නිසා මේ පිළිබඳ වැඩිපුර අවධානය යොමු කරන්න ඕනේ. අපේ රටේ වරායන් ස්ථාපිත වෙලා තියෙන අපි නැව් මාර්ගගතව පිහිටලා තියෙන රටක්. එතකොට විශේෂයෙන්ම අපේ වෙරළබඩ කලාපයේ සහ අපේ සමුද්‍ර කලාපයේ ජීවත් වෙන අපේ සත්ව ජීවීන් කොට්ටාශයන්ගේ ආරක්ෂාව, ඔවුන්ගේ ජීවිතවලට එන තර්ජනයන් පිළිබඳව අප දැනුවත් වෙනවා වගේම තමයි ඔවුන් ඒකෙන් මුදව ගන්න අවශ්‍ය ක්‍රියාමාර්ගත් අපි අනිවාර්යෙන්ම ලබා ගත යුතුමයි. අපි සංවාද වටේදී තවත් දේවල් කතා කරමු. ඊට කලින් මේ කෙටි විරාමය අරගෙන. You're back with Charana TV Seethala Eethala. So our speakers were discussing about how the sound pollution affects in land or in water in different places. So this time we are going to have a small discussion around by giving up questions. Hiranya, what do you think about the sound pollution actually? ඇත්තටම මේ අපි හිතුවට වැඩිය බොහොම සංකීර්ණයි මේ මාතෘකාව. අපි හිතන්නේ අපි අවට තියෙන ශබ්ද අපිට ඇහෙනවා අපි මේ කණෙන් අහලා මේ කණෙන් පිට කරනවා විතරයි කියලා. හැබැයි ඊට වැඩිය ගොඩක් ගැඹුරට මේ මාතෘකාව අරගෙන යන්න පුළුවන් කියලා මේ කතිකයෝ 6 දෙනාත් එක්ක අපි කතා කරා. හැබැයි මේ කතික වටවලදී අපිට ඇහිච්ච සමහර තැන් අපි හිතන්නේ විසඳ ගන්න දෙපැත්තටම තියෙනවා පොඩි ගැටලුකාරී අවස්ථාවන්. මට තේරිච්ච විදිහට අපි ඒකට අවස්ථාව දෙමු. ඔව් දැන් මේ මම කිව්වනේ ආගම් පිළිබඳව දැන් මේ කට්ටිය කෙනෙක් කියන්න පුළුවන් ඉතින් මියුසිකල් ෂෝස් වලින් කරන්නේත් ඔය දෙයම තමයි ඇත්ත. භාෂාවේ තියෙනවා ස්ට්‍රෙස් රිදම් ඇන්ඩ් ඉනොටේෂන් කියලා කාරණා තුනක්. අපි යම්කිසි භාෂාවක් කතා කරද්දී එතනින් තාලයක් මැවෙනවා. මහගමසේකරයන් ඔහුගේ අවසන් පොත ලියනවා රිද්ම හා තාල කියලා. මේ තාලය රිද්මය කියන්නේ කනට ඉතාමත් සුමිහිරි දෙයක්. අපේ මේවට වෙනම තියෙනවා ස්පීච් තෙරපි කියලා, සවුන්ඩ් තෙරපි, මියුසික් තෙරපි කියලා වෙනම තෙරපි වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ ශබ්දය පාවිච්චි කරනවා ඖෂධයක් විදියට. මේක පාවිච්චි කරන පාලිවල අපේ බුද්ධ ආගමේ පාලිවල එහෙම නැත්නම් ඉස්ලාම් ආගමේ ඇරබික් සවුන්ඩ්ස් වල ඊට අමතරව ලැටින් සවුන්ඩ්ස් වල මේ සේරගෙම මේ කියන රිද්මය තියෙනවා. ඒ වුණාට යම්කිසි ඩෙසිබල් වගේක් පැන්නට පස්සේ ඒකේ තියෙන වටිනාකම නැති වෙනවා. එතකොට ඒක නිකන් ශබ්දයක් විතරයි. මොකද මේව වෙන්න ඕන හරි ඩෙසිබල් අගයට. ඊට වඩා ඉහළට ගියොත් ශබ්දය තමයි පිට වෙන්නේ. දැන් අපිට ඒකනේ පොඩ්ඩක් හිතන්නකෝ හාමුදුරු කෙනෙක් මං බුද්ධ ආගම නිසා මට ගන්න පුළුවන් උදාහරණයක හාමුදුරු කෙනෙක් ගාතාවක් කියනකොටද අපිට හොඳට ඒක දැනෙන්නේ නැත්නම් ලවුඩ් ස්පීකරෙන් රෙකෝඩ් කරපු මොකක් හරි එකක් මහා හයියෙන් දානකොටද පොඩ්ඩක් හිතන්නකෝ. දැන් අනික ඒකත් තමන්ගේ වපසරිය ඇතුළට දාන එක ප්‍රශ්නයක් නැහැ. අපේ නීතිවලත් මං හිතන්නේ තියෙන්නේ වපසරිය ඇතුළත ඩෙසිබල් වගේ පාලනය කරන්න ඕන. ඊට එහා ඩෙසිබල් වගේ පැන්නොත් තමයි යම්කිසි නීතිමය ක්‍රියාත්මක කරන්න පුළුවන්. මං කියන්නේ ඒක පොඩ්ඩක් හිතන්න නැතුව අපිට මේ නවත්තන්න කියලා අපිට කියන්න බෑ. මොකද ඒක මිනිස් අයිතිවාසිකමක්. ඇත්තටම ඒ වුණාට අනිත් පැත්තෙනුත් බලන්න නොයිස් පොලියුෂන් කියන්නේත් මිනිස් අයිතිවාසිකමක් උල්ලංඝනය කිරීම. ශබ්ද දූෂණය. ඒක බේසික් හියුමන් රයිට් එකක් මං හිතන විදියට. මට සමිනෝක් කියනකොට මේ කේස් ලෝ එකක් මතක් වෙනවා මොහිදීන් ජුමා මොස්ක් vs OIC වැලිගම මම හිතන්නේ මල්ලිටත් මතක ඇති. ඉතින් ඒකේ මට මතක විදිහට මල්ලි මම වැද්දෙන් හරි ගස්සන ලවුඩ් ස්පීකර්ස් ගොඩාක් 5ක් විතර තිබිලා එක එකක් අයින් කරපු කේස් එකක් තමයි උතන තියෙන්නේ. මල්ලිට මතකද ඒක? ඔව් ඒකේ තව කේස් එකක් තියෙනවා. ඒ කියන්නේ OIC ඒ
පල්ලි දෙකක් අතර ප්‍රශ්නයක් තියෙනවා. ඒකේ නඩුව ගොනු වෙන්නේ මේ එක වැලිගම් ප්‍රදේශයේ එක පල්ලියකින් නඩුවක් දානවා මූලික අයිතිවාසිකම් යටතේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12 යටතේ එක පල්ලියකට Tamanට මේ ලවුඩ් ස්පීකර් යොදාගෙන ප්‍රචාරණය කරන අවස්ථාව දීලා තියෙනවා මේ තමන්ගේ පල්ලියට දීලා නැහැ කියලා තමයි ওই නඩුව ගොනු වෙන්නේ. හැබැයි ওই නඩුව තමයි ලංකාවේ ශබ්ද දූෂණය ගැන කතා කරද්දී වැඩියෙන්ම ශබ්ද දූෂණය සහ ආගමට ඇති අයිතිය right to religion සහ ශබ්ද දූෂණය කතා වෙච්ච තැන. ඔතනදී පළවෙනි දේ ඒ නඩුව තුල පිළිගන්නවා 12ක අයිතිවාසිකම් යටතේ සමානාත්මකව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. එක පල්ලියකට අවසර දුන්නා නම් අනිත් පල්ලියට අවසර ලබා දිය යුතුයි. නමුත් ඒක යටතේම නැවත සාකච්ඡා වෙනවා 1986 පරිසර පනත යටතේ තියෙන ශබ්ද දූෂණය මේකී ආගමික ඒ කියන්නේ පල්ලිය මගින් කඩ කරනවා. ඒ වගේම තමයි මම කලින් මම කතාවේ කිව්වා වගේ මේක ඇතුලේ තියෙනවා දඬු සංග්‍රහය 261 වගන්තිය යටතේ මහජන කරදරය කියලා සංකල්පයක් තියෙනවා නීතිය ඇතුලේ. ඒක ඇතුලේ ඕනෑම මිනිස්සෙට තමන්ගේ සාධාරණ ජීවන රටාවට බාධා වෙන යම් හෝ අසාධාරණ මැදිහත් වීමක් කරන්න බෑ. එතකොට ඒක ආගමකින් හෝ වේවා, පල්ලියකින් හෝ වේවා, පන්සලකින් හෝ වේවා, පොලිසියෙන් හෝ වේවා කිසිම කෙනෙක්ට තමාගේ සාධාරණ ජීවන රටාවට මැදිහත් වීමට වෙන කරදරයක් ඒකට කරන්න බෑ. එතකොට ඔය දෙක ආගමට ඇති අයිතිය සහ ඒ කියන්නේ යහපත් පරිසරයක ජීවත් වීමට ඇති අයිතිය කියන දේ ගැටෙන තැනක් තමයි මම හිතන්නේ ඔය නඩු තීන්දුව ඔතනින් ආපු අන්තිමට සාකච්ඡා කරලා ආවේ ආගමට තමන්ගේ ප්‍රචාරණය කරන්න පුළුවන්. හැබැයි ඒ යටත් වී යුතුයි සෑම විටම මිනිස්යාට නිදහසේ තමන්ගේ යහපත් පරිසරයක ජීවත් වීමට තියෙන අයිතියට. එතකොට කියන්නේ ලවුඩ් ස්පීකර් දාන්න පුළුවන්. හැබැයි සීමාවක් ඇතුව එතනින් අපි ওই නීතිය ඔය තැන බැලන්ස් වෙලා තියෙනවා. හැබැයි ඒ කියන්නේ අතරම ඒ වගේ තැනකට තමයි ඕක අදාළ වෙන්නේ. හැබැයි අපි ඔන්තරන් නඩු තීන්දුව දකිනවා කර්මාන්ත ශාලා වහනවා ගල් කඩන තැන් ඒවැ නොයිස් පොලියුෂන් වැඩි වුණාම වහනවා. හැබැයි අර වගේ තැනකට තවත් අයිතිවාසිකම් එක්ක සම්පීඩනය වෙන හින්දා අර වගේ අපිට ඒ කියන්නේ දෙපැත්තම බැලන්ස් කරන සොලියුෂන් එකකට යන්න වෙලා තියෙනවා. So going down the religious pathway, I don't think any of us talked about this during our speeches. It was like the horns during the festive periods like Vesak. So it completely takes away the identity and purpose of Vesak because people are doing something completely out of control. And I think that is something that should be really dealt with harshly. And also the other thing is permits. Like now you mentioned for like religious like temples and other places, they have all these loudspeakers, right? But even that only during a certain time period you can use these. And from what I remember, from 10 p.m. to 6 a.m. It's not allowed. But you hear these temples going off with their banner at like early in the morning, which is very disturbing. And even when it comes to musical events, like some events tend to go over the time it's supposed to end. And even if they've taken a permit, when the permit is not valid, there's no authority or authoritative figure to kind of stop the event so that it kind of gets managed. So I think that's the problem that we should think what to do. තව කාරණයක් තමයි අපි මේ ශබ්ද දූෂණය ගැන කතා කරද්දී දේශාරාතෙන් කියවුණා මේ වාහනවල නලාවල වලින් පිටවෙන ශබ්දය නිසා මොන වගේ ශබ්ද දූෂණයක්ද සිද්ධ වෙන්නේ කියලා. හැබැයි ඒත් එක්කම තමයි නේද අපි වාහනවල එන්ජින් වලින් පවා ශබ්දයක් පිට වෙන අපි හිතුවේ නැති වුණාට වාහන 100,000 ගාණක් එකතු වුණාම ශබ්ද දූෂණයක් එතන ජෙනරේට් වෙනවා. අපි ට්‍රැෆික් එකේ ඉන්නකොට විශේෂයෙන්ම උදේ හවස් වරුවල් වල වාහන තදබදයත් එක්ක ශබ්ද දූෂණය වැඩි වශයෙන් අපිට අත්විඳින්න සිද්ධ වෙනවා. අපිට මේ සඳහාත් විසඳුම් තියෙනවා නේද ප්‍රායෝගිකව අපේ ජීවිතවලට එකතු කරගන්න පුළුවන් වෙන. ඔව් දැන් මේ අපි අරගලයක් කරානේ. ඕකේ කපුඩු කාක්කා කියන එක ලොකුවට ගියානේ. ඒක ගහගෙනම ගියා. කට්ටිය හිතුවේ ඒකෙන් වෙනස් වෙවි කියලා මේ රජය ඒකෙන් පෙරලෙයි කියලා හිතුව හෝන් එක ගැහුවා. ඒත් එක්කම කට්ටියක් මේ හෝන් එක මෙකැනිකලි හැදුවා. ඔටෝමැටික් ඒ කියන්නේ ඒක හදලා විකුණනවා. දැන් මේ මොලේ පාවිච්චි කරා නම් පොල් ගෙඩිය අරගෙන මේකෙන් මොන හරි ඩ්‍රින්ක් එකක් හදලා අපනයනය කරන්න. මොකද කපුටු කාක්කා මේක අපනයනය කරන්නද අපි? මිනිස්සුන්ගේ අර තියෙන මේවත් වෙනස් වෙනවා. මිනිස්සුන්ගේ තියෙන ආකල්ප. ඒ ආකල්පත් එක්ක තමයි අර ආගමික පැත්තත් පොඩ්ඩක් කියන්නේ. ආගමික නායකයන්ගේ ආගමික පැත්තට ලැබි මිනිස්සුන්ගේ ආකල්ප වෙනස් වෙන්න ඕන පොඩ්ඩක්. මොකද අර කිව්වත් වගේ කිසිම ආගමකින් කියලා නැහැ තව කෙනෙකුට හානි කරන්න කියලා. තව කෙනෙකුගේ අයිතිය නැති කරන්න කියලා. හිරලා ගැන කිව්ව හින්දා හිරන්න මට කියන්න තියෙන දැන් ට්‍රැෆික් වල ඉද්දී අපි අනිවාර්යෙන් සංයමය කියන එක අඩුයි ඇත්තටම ට්‍රැෆික් එකක ඉන්නකොට. එතකොට අපි අනිවාර්යෙන් හෝන් එක තමයි ඒ තරහ පිට කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක අපිට
ප්‍රයිවට් වෙහිකල්ස් වලට යනවට වඩා නැත්නම් පොදු ප්‍රවාහනය පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් කියන එක පාවිච්චි කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඔප්ෂන් එකක් වෙයි. අනිත් එක තමයි හොස්පිටල්ස් කියලා. හොස්පිටල්ස් දන්නවනේ රෝහල් කියන්නේ ලෙඩ්ඩු ගොඩක් ඉන තැනක්. එතන රෝඩ් සයින් එකක් තියෙනවා නලා ශබ්ද කිරීම තහනම් කියලා. ඒ වුණාට කීයෙන් කී දෙනෙක්ද මෙතනින් යද්දී නලා ශබ්ද නොකර යන්නේ? පාසල් ගාවත් ඔච්චරයි. පාසල් අනිවාර්යෙන්. ඒ සයින් එක තිබ්බට ගොඩක් අය කියා කරන්නේ නැහැ. ඒක අපි ටෙස්ට් එක ලියද්දී ඒක පාවිච්චි කරනවා මේක තමයි මේ නලා ශබ්ද කිරීම තහනම් කියන එක. නමුත් අපි හරියාකාර වේදේ සිදු කරන්නේ නැහැ. එතනට මම පුංචි කාරණාවක් එකතු කරන්නම්. ඒ කියන්නේ දැන් පාසල් ආශ්‍රිතව සාමාන්‍යයෙන් ඉගෙන ගන්න ළමයෙක්ට පන්ති කාමරයක් ඇතුලේ ඩෙසිබල් 30ක් තමයි සාමාන්‍යයෙන් නිශ්චිත ශබ්ද ප්‍රමාණය ඒගොල්ලන්ට හොඳයි කියලා යෝග්‍යයි කියලා මේ නිශ්චිතව තියලා තියෙනවා. හැබැයි ඉතින් මේ தත්වෙත් එක්ක ඒක ටිකක් දරුණු මට්ටමට හැරෙනවා සහ මේ ලංකාවේ සංගණන වාර්තා වලින් ඔප්පු වෙලා තියෙනවා මේ කොළඹ දිස්ත්‍රික්කය කියන්නේ සාමාන්‍යයෙන් කාර්මීකරණය වැඩිම තැනක්. එතකොට කොළඹ දිස්ත්‍රික්කයේ ඇතුලේ පවත්වා ගන්න ඕනේ අවම මට්ටම සෑහෙන්න ඉක්මවලා ගිහලා ලංකාවේ කොළඹ දිස්ත්‍රික්කය ඇතුලේ විතරක් මේ ඩෙසිබල් ලගේ පැනලා තියෙනවා කියලා. එතකොට අපි ඔය හෝන් ගහන එකකින් වේවා ඕනම ශබ්දයකින් ඇත්තටම අර පන්ති කාමරේ ළමෙක්ට ඉගෙන ගන්නවත් බැරි මට්ටමක් අපි නොදැනුවත්වම නිර්මාණය වෙලා තියෙනවා ලංකාව තුල. මට ඒක පොඩි දෙයක් මේ පාර්ලිමේන්තු මන්ත්‍රීන් පොඩක් කතා කරන්න සිද්ධ වෙනවා. මේ මම හරි ආසයි පාර්ලිමේන්තු සැසිවාර බලන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඕක මට මේ හෙඩ්සෙට් එක මම කොහොමවත් දාගන්න නැහැ. නිකන් normally බලනකොටත් හරිම කරදරයක් මේක. නිවුස් වලත් ඔයගොල්ලෝ බලන මැදි මේ පාර්ලිමේන්තුව ඇතුලේ ඒ සිද්ධ වෙන මන් දන්නේ නැහැ ඩෙසිබල් මීටර එකක් එතන හයි කළොත් එහෙම මීටරේ පුපුරනවා. ඒ තරමට සද්දයක් තියෙන. ඉතින් අර කියන්න අවශ්‍ය කරන දේ ඊටාම සංයමයකින් කියන්න මිනිස්සු පුරුදු වෙලා නැත්නම් මිනිස්සු අපේ රෙප්‍රසන්ටේටිව්ස්ලා තමයි මේගොල්ලෝ. ගෙදර වුණත් ඔයගොල්ලෝ හයියෙන් කෑ ගහනකොට අපි අහිම්කම් දෙන්නේ නැහනේ. නේ ඕක ඇත්ත තත්ත්වය. දැන් අපි හිතනකො සවිනුයි මමයි අතර ඩිබේට් එකක් යනවා කියලා. සවින් යටිගිරියෙන් කෑ ගහනවා. මම ඒතකොට සවින් කියන්නේ මොකද්ද කියලා නෙමෙයි අහන්නේ සවින්ගේ හරි ඉමෝෂන් එකට. ඒතකොට මමත් යටිගිරියෙන් කෑ ගහන්න පටන් ගන්නවා. අරක පෙරලන්න. ඉතින් අර මන්ත්‍රීවරුන්ට බොහොම ආදරෙන් කියනවා අපි වගේ නීතිශිතුන් ඔයගොල්ලන්ගේ පාර්ලිමේන්තු සැසිවාර අහනවා බලනවා. ඉතින් අර අපි කට්ටියගේ කන් දෙක පරිසම් කරගන්න අපිත් හරි කැමතියි. හැබැයි මේ පාර්ලිමේන්තු සැසිවාරය අතරතුර පාර්ලිමේන්තුවේ සද්ද බොහොම වැඩි වුණාට ඒ අවට මේ සාමාන්‍ය සිවිල් පුරවැසියන්ට කිසිදු ශබ්දයක් නගන්න බෑ. අපි බොහොම නිශ්ශබ්දව ඒ පරිසරයේ හැසිරෙන්න ඕනේ. ඔක තමයි රටේ නීතියේ සාධාරණත්වය. කොහොම හරි දැන් අපි තව මාර්ගයට ආවහම අපි දකින දෙයක් තමයි මේ ත්‍රිරෝද රථවල බස් රථවල අර පිටිපස්සේ සයිලන්සරයට පවා විසිල් එකතු කරලා තියෙනවා. නැත්නම් අර වාහනේ තියෙන හෝන් එකට අමතරව තව පිටින් තව හෝන් එකක් සද්ද කරගෙන යනවා. මේක ඇත්තටම මේ අපිට නීතිමය ක්‍රියාමාර්ගයන් තුලින්ද නවත්තන්න පුළුවන්. එහෙම නැත්නම් කොච්චර නීති තිබ්බත් මේක ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? එහෙම නැත්නම් මිනිස්සුන්ගේ නොදැනුවත්කමද මොකද්ද මේකට හේතුව? අපිට කොතනටද පිළියම යොදන්න පුළුවන් වෙන්නේ? හැබැයි අපි දැක්ක නේද ළඟදී බස් වලින් අමතරව හයි කරපු හෝන් පොලිසියෙන් නවත්තලා බස් නවත්තලා ගලවනවා. සහ ඒ කියන්නේ ට්‍රේවිල් වලත් ඒ දාලා තියෙන වැඩිපුර ශබ්ද නගන උපකරණ අපි දැක්කා මෑත කාලේදී පොලිසියෙන් ගලවනවා. හැබැයි ඒ කියන්නේ කොහොම වුණත් ඒ කියන්නේ ඔතන්ට අර අහපු ප්‍රශ්නය අපි උත්තරේ දෙන්න ඕනේ නීතියෙන්ද උත්තරේ දෙන්න ඕන ආකල්ප වලින්ද කියලා නම් يعني ඒක ඇත්තටම අපිට එක තැනකට උත්තරේ දීලා විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි. මොකද මිනිස්සු විදිහට පුද්ගලයෝ විදිහට අපිට වගකීමක් තියෙනවා ශබ්ද දූෂණය කියන දේ වටහාගෙන අහිතකර ශබ්ද දාන්නේ නැතුව ඉන්න. මොකද බස් එකක් එද්දි හෝන් එකක් එන්නේ හෝන් එක ගැවුවාම මිනිස්සුන්ට ඇහෙනවා කියලා නැත්නම් ඒ කම්පැනි එකත් අනිත් හෝන් එක හයි කරලා එවනවානේ. ඒ හින්දා අරන් යන්නේ. ඒ මිනිස්සු දන්න මිනිස්සුනේ හදන්නේ. මේ Taman ආපහු අලුතෙන් හයි කරන්න යන්න ඕනේ නැහැ කියලා දැනගන්න මිනිස්සුන්ට මොලයක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි එහෙම තේරෙන්නේ නැත්නම් ඒ කියන්නේ අර අපි කියන්නේ සුදු සිග්නලෙන් කියලා තේරෙන්නේ නැත්නම් ඒව නවත්තන්න නෛතිකමය ක්‍රියාමාර්ග ගන්න ඕනේ. ඒ වගේම අර කලින් කියපු කතාවට පොඩි දෙයක් ඒ තමයි එන්ජින්ස් වලින් එන සද්ද ට්‍රැෆික් එකේ හින්දා ඒ කියන්නේ අපි ඕකට තියෙන අර සමුච්චිත ප්‍රතිඵලය කියලා තනි වාහනයක ශබ්දයක් වැඩි දැනෙන්නේ නැහැ එන්ජින් එක සද්දයක්. හැබැයි ට්‍රැෆික් එකක සමස්ත නගරයක සම්පූර්ණ වාහන වලින් පිරලා තියෙනවා නම් ඒ වාහනේ එන්ජින් වල ශබ්දය සමුච්චිත ප්‍රතිඵලය ශබ්ද දූෂණයට දායක වෙනවා. ඕකට අනිවාර්යෙන් පොදු ප්‍රවාහනය පිළිපැදීම තමයි පළවෙනි දේ. ඒ වගේම තමයි තාක්ෂණය අලුත් කළ උදාහරණයක් විදිහට ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් වලට යොමු වෙන්න මිනිස්සුන්ව පොළඹවනවා. අපි විශේෂයෙන්ම ඔය බදු සහන වගේ දේවල් එක්ක ඔය ඒකට අදාළයි ඔය පරිසර වායු දූෂණය, ශබ්ද දූෂණය හැමදේම මගහරවා ගන්න පුළුවන් වඩා කාර්යක්ෂම විසඳුම් වලට යොමු වෙන්න පුළුවන් කියලා තමයි මට හිතෙන්නේ. හොඳයි. බැලු බැල්මට සරලයි වගේ පෙවුනට මාතෘකාව අපි කතා කරන්න ගියාම ගොඩක් දේවල් මේ මාතෘකාව තුළ ශබ්ද දූෂණය කියන
මාතෘකාව තුළ අන්තර්ගත වෙලා තියෙනවා කියන කරුණ බොහොම පැහැදිලි. අද මේ වැඩසටහන ඔබ මුලින් ඉඳන් මේ වෙනකම් බලාගෙන හිටියා නම් අවසාන වශයෙන් මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් මොන වගේද කියලා බලමු. දිල්මිත්. අපිට සැලකිලිමත් වෙන්න කාරණා ගොඩක් තියෙනවා. ඒක ආකල්ප වශයෙන් වෙන්න පුළුවන්, නෛතිකමය වශයෙන් වෙන්න පුළුවන්. මේ අපි ජීවත් වෙන පරිසරය, සමුද්‍ර පරිසරය හැමතැනකදීම අපිට ලොකු වගකීමක් හම්බ වෙනවා මේ කාරණාව සම්බන්ධයෙන්. මොකද එහෙම නැති වුණොත් නොදැනුවත්වම ඔබේ කන් දෙකට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්, මගේ කන් දෙකට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා සාකච්ඡාව අවසානයේදී අපි සැලකිල්ලෙන් යුතුව මේ කාරණාවට මුහුණ දෙමු. ශබ්දය කියලා කියන්නේ භූමිය, ජලය, වාතය වගේ අපේ පරිසරයේ කොටසක්. ඉතින් ශබ්ද දූෂණය අඩු කරන්න පුළුවන් අපිටමයි. ඉතින් අපි ඒට අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන ශබ්ද දූෂණය අවම කරමු. So when I first began my speech, everyone was talking so loudly. That's a huge disturbance. So I think what we should do is we should calm down, take a moment and think about the environmental impact that sound pollution can cause and start with ourselves to control it. අර කතාවක් තියෙනවානේ දැන ගියොත් කතරගම නොදැන ගියොත් අතරමඟ කියලා. ඒ වගේ තමයි ශබ්ද දූෂණය කියන දේ මොකක්ද කියලා හරියට දැනගෙන අපි ශබ්ද දූෂණය නොකර ඉන්නත් ඒ වගේම අපිව ශබ්ද දූෂණයට භාජනය වෙනවා නම් අවශ්‍ය නෛතිකමය ක්‍රියාමාර්ග ගැන ගන්නත් අපිට වගකීමක් තියෙනවා, අපිට යුතුයකමක් තියෙනවා. ඒක අපි තනි තනියෙන් හරියට හැදුනොත් අපිට පුළුවන් වෙයි ශබ්ද දූෂණයෙන් තොර ශ්‍රී ලංකාව නිර්මාණය කරන්න. ඔබට මතකද ඔබ අන්තිමටම නිහඬියාවෙන් කිසිම ශබ්ද දූෂණයක් නැතුව හිටපු දවස? මතක් කරලා බලන්න. එහෙම දවසක් නැත්තම් එහෙම දවසක් උදා කරගන්න ඔබගේ වටේ ඉන්න පිරිසට කියන්න පොඩ්ඩක් නිහඬියාව රකින්න කියලා. අපි අර විනාඩියක නිහඬියාව රකින්නවනේ. ඒක තව චුට්ටක් දිගට අරගෙන යමු. අරගෙන ගිහිල්ලා නිහඬ වෙමු. ඊට පස්සේ ඇහුම්කන් දෙමු. ඊට පස්සේ ඕනනම් අවශ්‍ය ප්‍රමාණයට ශබ්ද නගමු. ස්තුතියි. ශ්‍රී ලංකාව කියන්නේ දූපතක්. මේ දූපත වටේට ඉන්නවා සමුද්‍ර ජීවීන් ගොඩාක්. ඒ වගේම මේ දූපත වටේට යනවා ෂිපින් ගොඩාක්. අපි මිහිතලයේ මත ඉන්න අපේ ලංකාවේ ඇතුලේ ඉන්න පුද්ගලයින්ට තියෙන ශබ්ද දූෂණයට පිළියම් හෙව්වා වගේම මේ සමුද්‍ර ජීවීන්ට තියෙන ප්‍රශ්න වලට sound pollution හරහා යන ප්‍රශ්න වලට පිළියම් හොයන්න marine pollution prevention act එක 2008 නිකුත් කරපු මම හිතනවා අපි මේ sound pollution පිළිබඳව අන්තර්ගත වෙ යුතුයි කියලා. ස්තුතියි. සෙනලි කතාව පටන් ගන්න කලින් අපි පොඩ්ඩක් සද්ද කරානේ ලහන්. අපි ඒ කරලා පෙන්නුවේ සෙනලි කතා කරනකොට අපි ශබ්ද කරොත් කොයිතරම්නම් ඒක ප්‍රේක්ෂක ඔබට කරදරයක්ද? සෙනලි බොහොම ඇය විසින් සකස් කරගෙන ආපු කතාව මේ කරුණු ටික පිළිවෙලින් ඔබ ඉදිරියට අරගෙන එනකොට අපි ඇයට ශබ්ද කරලා බාධා කරොත් ඇයට එය පීඩාවක් වගේම තමයි ආදරණීය ප්‍රේක්ෂකයනි ඔබටත් එය පීඩාවක්. මේ සරල උදාහරණයම ඔබට තේරෙනවා ඇති අප අවට වටපිටාවේ අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව ශබ්ද නගන විට ශබ්දය ඒ සීමාවන්ගෙන් ඔබට ගිහිල්ලා අපි නිෂ්පාදනය කරනකොට වායුගෝලයට මුදා හරිනකොට එය ශ්‍රවණය කරන පුද්ගලයින්ට කොයිතරම්නම් එය දරාරුම් සාධකයක්ද කියලා. විශේෂයෙන්ම මිනිස් කොට්ටාශයට පමණක් නෙවෙයි අද අපි මේ වැඩසටහන පුරාවටම අපි සතුන් පිළිබඳව කතා කරා. ගොඩබිම් වගේම මුහුදු පරිසරයේ ජීවත් වෙන සතුන් පිළිබඳවත් මේ ජීවි අජීවි කොට්ටාශයන් දෙකටම මේ ශබ්ද දූෂණය නිසා මොන වගේ ප්‍රබල බලපෑම්ද එල්ල වෙන්න පුළුවන්. අපි කාරණාව සරලව සලකා බැලුවට මෙහි ගැඹුර තේරුම් අරගෙන අපි අපේ සෞඛ්‍යයට හිතකර විදිහට ජීවත් වෙනවා වගේම අනිත් කෙනාගේ සෞඛ්‍ය ගැනත් බොහොම අවධානයෙන් සැලකිල්ලෙන් යුතුව ජීවත් වෙමින් අපේ පරිසරය අපේ රට ලස්සන කරගන්න අපිට හැකි උපරිමයෙන් දායකත්වය ලබා දෙමු. අඩුවෙන් කතා කරමු, වැඩියෙන් සමන් දෙමු වගේ තමයි. අඩුවෙන් ශබ්ද කරමු. අපි වැඩියෙන් නිස්කලංකව බොහොම සෞම්‍ය පරිසරයක ජීවත් වෙන්න පටපිටාව ඉඩකඩ සකස් කරගමු. We tend to learn about pollution back when we started schooling. We knew about these. Maybe sound pollution, water pollution, air pollution, so many pollutions. We knew about this, but it never came across in our life because we never had an experience that triggered our way. But people who went through it knows how much of a disturbance this can be, how much of a life-changing threat it can be. If you're suffering from a hearing aid or a hearing issue because of the loud noise that was created in your area, or maybe you went through maybe an inhaling issue because of the air pollution that happened in your area,
then you might know what it is to be in that position. But unfortunately, actually we would say fortunately we never went through it, but unfortunately we never understands it. So make sure when you're making a sound, the next sound that you make sure it affects the rest of the environment in a low manner and affects the rest of the world in a very good way. So don't make sounds, make sure you work rather than talking. That's our objective. That's how we, Charana TV, Seethala Eethala, always done. We tried our best to bring in something with which we can contribute to Sri Lanka, and always a pleasure to bringing 6 speakers in order to change the context of Sri Lanka right now. So this is Charana TV, Seethala Eethala. This is another wrap of an episode. We'll see you next week with another new topic and another new ideas as well. See you next week.